හොඳයි මේ වීඩියෝ එකේදී අපි ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද Swift වලින් simple video player එකක් හදන්න කියලා. ඒ කියන්නේ video player app එකක්. ඉස්සෙල්ලාම අපි මෙන්න මේ විදිහට අපේ අලුත් project එක පටන් ගමු. single view app එකක් විදිහට තමයි මම මේක හදන්නේ. අපි ඉස්සෙල්ලාම දෙමු name එක. video player කියලා මම දීලා next දෙනවා. ඊට පස්සේ අපි create කරන්න ඕන තැන දීලා save වෙන්න දෙනවා. ඊට පස්සේ අපි ප්‍රොජෙක්ට් එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ main storyboard එකට ගිහිල්ලා අපි ඉස්සෙල්ලාම add කරගමු background image එකක්. background image එකක් add කරන්න කලින් අපි image view එකක් enter කරගන්න ඕන frame එකට. මේ විදිහට image view එකක් අරගෙන අපි image view එක දාලා ඊට පස්සේ ඒක ගන්නට set කරගන්න ඕන අපේ frame එකට. zero තියලා ඊට පස්සේ add constraints දුන්නාට පස්සේ අපේ frame එකට image එක set වෙනවා. ඊට පස්සේ අපි දාන්න ඕනේ image එක මෙන්න මේ assets කියන file එකට drag කරලා මේ විදිහට මම ගන්නවා. ඊට පස්සේ මෙතනින් finish දුන්නාට පස්සේ මේ photo එක මෙතෙන්ට add වෙනවා. ඊට පස්සේ අපි image එක ගිහිල්ලා මෙතනින් add කරන්න පුළුවන් අපේ background එකට. හොඳයි අපේ app එකේ දැන් background එක ඒ photo එක add කරලා ඉවරයි. ඊට පස්සේ අපි මෙතෙන්ට label එකක් දාමු app එක උඩින්. මේ විදිය තමයි අපි add කරන්නේ. label drag කරලා දීලා ඊට පස්සේ මෙතෙන්ට ගිහිල්ලා අපේ label එකට ගිහිල්ලා මෙතනින් මෙන්න මේකට ගිහිල්ලා මෙතනින් custom select කරලා අපිට ගැලපෙන font එකක් select කරන්න පුළුවන්. අපි මේ විදිහට font එකක් select කරලා ඊට පස්සේ ටෙක්ස්ට් එක දෙමු මේ විදියට. මේ විදියට අපි කැමති නමක් දීලා කලර් එක මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන් අපිට ඕන කලර් එක. ඊට පස්සේ කලර් එක අපි සිලෙක්ට් කරමු. ඊට පස්සේ අපි මේක ගානට සයිස් එක මේ විදිහට වැඩි කරන්න පුළුවන්. මම මේකේ සයිස් එක වගේ දීලා ඩන් දෙනවා. හොඳයි ඊට පස්සේ අපිට මේ විදිහට ගානට සෙන්ටර් කරගන්න ඕන. මේකේ සයිස් එක මාතික නම් අපිට ඒ විදිහට ඇඩ් කරන්න පුළුවන් තා. ඊට පස්සේ අපි තා add කරන්න ඕන බටන් එක. ඒ කියන්නේ වීඩියෝ එක ක්ලික් කරලා පස්සේ පේනවා. අපි මේ විදිහට බටන් එකත් add කරමු. මේක ක්ලික් කරලා බටන් එක මෙතෙන්ට add කරමු. ඊට පස්සේ බටන් එකට අපි මේ විදිහට ටෙක්ස්ට් එකක් දෙමු මෙතනින්. watch now කියලා මම දෙනවා ටෙක්ස්ට් එක. ඊට පස්සේ අපි බටන් එකටත් add කරන්න ඕන background color එකක්. මේ විදිහට මම දෙනවා background color එකක්. ඊට පස්සේ අපි මේ විදිහට drag කරලා බටන් එක settle කරගන්න ඕන මේ විදිහට. හරි බටන් එක අපි set කරගත්තා. ඊට පස්සේ අපි බලන්න යන්නේ දැන් අපි හදපු ටිකේම කොහොමද app එකේ පෙන්වන්නේ කියලා. දැන් අපි හදපු ටික මේ විදිහට ඇඩ් කරලා තියෙන්නේ අපේ app එකට. ඊට පස්සේ අපි කොහොමද බලමු වීඩියෝ එකක් ඇඩ් කරන්නේ. මෙන්න මේ විදිහට ගිහිල්ලා ඉස්සෙල්ලාම අපි මෙන්න මේ delegate කියන ෆයිල් එක delegate.swift කියන ෆයිල් එකට මෙන්න මේක ඇඩ් කරන්න ඕනේ. ඒක ඇඩ් කරන්නේ audio එක ගානට set වෙන්න. ඒ කියන්නේ මෙතෙන්ට ගිහිල්ලා අපි ඒක ඇඩ් කරමු. මේ විදිහට තමයි ඇඩ් කරන්නේ. left equal AV audio. අපි මේකට කලින් මෙතෙන්ට අපි import කරමු. මෙන්න මේක
import AV foundation. හරි. ඊට පස්සේ මේක අපි මෙන්න මේ විදිහට AV audio session කියලා දීලා ඊට පස්සේ share intent කියලා දෙන්න ඕනේ. share intent. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට do කියලා දාලා bracket එකක් open කරලා මෙන්න මේ විදිහට try audio session dot set category දීලා ඊට පස්සේ මෙතනට යන්න ඕන. එතන අපි දෙන්න ඕන එතන මේ විදිහට දෙන්න ඕන. ඒකට bracket එක අයින් කරලා dot playback දීලා ඊට පස්සේ mode එක දෙන්න ඕන. මෙන්න මේ විදිහට movie playback කියලා. ඊට පස්සේ අපි මෙතන catch දීලා මේ විදිහට print එකක් වෙනවා. මෙන්න මේ විදිහට print error එක තියෙන්නේ බලමු අපි dot playback. හරි. එතන එක ගන්න. ඊට පස්සේ මේ විදිහට print එකක් දෙනවා. එතන print එකක් දෙනවා. failed. Right. ඊට පස්සේ මම මෙතන මේ විදියට දුන්න. හරිද? හරි. අපි අපේ shift.delegate app.delegate file එකට shift. හොඳයි. ඊට පස්සේ අපි මේ විදියට app.delegate.shift file එකට add කරන්න ඕන function එක මේ විදියට add කරලා ඉවරයි. ඊට පස්සේ අපි යන්න ඕන අපේ ViewController file එකට. ඒකට ගිහිල්ලා අපි ඉස්සෙල්ලම අපි button එක drag කරලා action එකක් විදියට set කර ගන්න ඕන. මෙතෙන්ට ගිහිල්ලා අපි මේ විදියට හදන්නේ එක edit ගිහිල්ලා කලිනුත් මම වීඩියෝ වලදී කරලා ඇති. මේ විදියට control එකත් එක්ක ඔබලා මේ විදියට drag කරලා action select කරන්න ඕන. මෙතෙන්ට අපි name එක දෙමු මොකක් හරි click කියලා මම දෙනවා. ඊට පස්සේ connect වෙනවා. ඊට පස්සේ button එක මේ විදිහට set වෙනවා. ඊට පස්සේ මම මෙතන පටන් ගන්න කලින් import කරන තුනක්. එකක් තමයි import AV foundation එක. ඊට පස්සේ import AV kit. හරි. ඒ දෙක import කරා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට තමයි button එක ඇතුලේ settle කරගෙන යන්නේ. ඉස්සෙල්ලම අපි මේ විදිහට පාත් කියන්නේ අපේ වීඩියෝ එකකින් පාත් එක සෙට් කරන්න ඕන, ප්ලේ වෙන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙහෙම එක කරන්නේ. bundle.main.path කියලා දීලා ඊට පස්සේ මෙතන දෙන්න ඕන අපි එන්ටර් කරන වීඩියෝ එක. මම අන්තිමට ඒක එන්ටර් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට දෙන්නේ අපි play URL එක මෙතෙන්ට කනෙක්ට් කරන වීඩියෝ එකට. එතකොට අපි උඩ හදපු පාත් එකෙන් තමයි ඒක කනෙක්ට් කරන්නේ. play equal දීලා AV player කියලා එනවා.
ඒකේ මෙන්න මෙතන URL එකට තමයි අපි කලින් හදපු පාත් එක කනෙක්ට් කරන්නේ. එතකොට මෙහෙම ක්ලික් කරන්න. ෆයිල් පාත් කියලා දීලා මෙන්න මේ විදිහට තමයි ස්ට්‍රින්ග් එකට ඇඩ් කරන්නේ. මම ඒක අන්තිමට කරන්නම් අපි දාන වීඩියෝ එකට. ඊට පස්සේ මෙන්න මෙතනින් ඊට පස්සේ වීඩියෝ එක කන්ට්‍රෝල් කරන්න ඕන එක. ඒ කියන්නේ AV player එකෙන්ම අපිට මේ ෆීචර්ස් ටික සෙට් කරලා දෙනවා අපේ වීඩියෝ එකට. equal AV player ViewController කියන එක select කරන්න ඕන. ඊට පස්සේ මේ විදිහට bracket එකක් දීලා ඊට පස්සේ මේ විදිහට controller කියන අපි හදපු එක dot player equal player කියලා අපි දෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි අන්තිමට මෙන්න මේ විදිහට present කියලා animate එකට true දෙන්න ඕන. මෙන්න මේ විදිහට ඒක හදන්නේ. present controller ඊට පස්සේ මෙතන animate කියලා select කරනවා. ඒකට අපි true දෙනවා. හරි. ඊට පස්සේ player dot play කියලා දෙනවා. හරි. අපි මේක තනි කරනවා. මෙතන error එක පෙන්නන තාම වීඩියෝ එක ඇඩ් කරපු නැති හින්දා. හරි. දැන් අපි ඇඩ් කරන්න ඕන මේකට වීඩියෝ එක. වීඩියෝ එකට ඇඩ් කරනකොට dot move කියන ෆයිල් ෆෝමැට් එකෙන් ඕන ඇඩ් කරන්න. ඒක අපිට අපේ MP4 වීඩියෝ එකකට ඒ ෆයිල් ෆෝමැට් එකට කන්වර්ට් කරන්න පුළුවන්. Google එකේ online කන්වර්ට් කරන්න පුළුවන්. මේ විදිහට මම ඒක ඇඩ් කරනවා. ඊට පස්සේ අපි වීඩියෝ එක මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ අපි වීඩියෝ එක මෙන්න මේ විදිහට කනෙක්ට් කරන්න ඕන. ඒ කනෙක්ට් කාදී මෙන්න මෙතෙන්ට දෙන්න ඕන string එක. ඒ කියන්නේ name එක මෙතන අපි දීලා තියෙන fill කියන එක. ඊට පස්සේ type එක මෙතෙන්ට අපි දෙන්න ඕන move කියන එක. ඒකත් string type එකෙන් දෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතෙන් string එකට path එකට set කරන්න path කියන එක. මේක අපිට URL එකටත් කරන්න පුළුවන්. එතන error එකක් එන්නවා. error එක තමයි අපි මෙතන මේ කරලා නැහැ. expect bracket එකක් කරලා. හරි. දැන් අපි ෆයිල් එක app එක හදලා ඉවරයි. අපි දැන් run කරලා බලමු කොහොමද පෙන්වන්නේ කියලා. වැඩ කරනවද කියලා. අපි දැන් බලමු අපි ඇඩ් කරපු වීඩියෝ එක ප්ලේ වෙනවද කියලා. ඔව් බලා ගන්න පුළුවන්. මෙන්න අපි ඇඩ් කරපු වීඩියෝ එක මෙන්න මේ විදිහට අපේ ඇප් එකේ ප්ලේ වෙනවා. එතකොට මේකට අපිට මෙන්න මේ විදිහට ෆීචර්ස් හම්බ වෙලා තියෙනවා. ඒකත් තමයි මෙහෙම ක්ලෝස් කරන්න පුළුවන්. අනිත් එක අපිට වීඩියෝ එක නවත්තන්න පුළුවන්. මේ විදිහට ඩ්‍රැග් කරන්න පුළුවන්. මේ විදිහට ක්ලික් කරලා මේ විදිහට ඩ්‍රැග් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන සවුන්ඩ් ඔෆ් කරන්න පුළුවන්. ඊට පස්සේ මේකේ සයිස් එක මේ විදිහෙන් ලොකු පොඩි කරන්න පුළුවන්. වීඩියෝ එක මුලට වීඩියෝ එක අගට යන්න පුළුවන් විදිහට අපිට AV player කියන මේ සිස්ටම් එකෙන් අපිට මේ controller එක දීලා තියෙනවා. මේ විදිහට අපිට app එකට ඒක ඇඩ් කරන්න පුළුවන්. මේ විදිහට simple app එකක් තමයි මම මේක හැදුවේ. මේක use කරලා ගොඩක් ලොකු app එකකට අපිට වීඩියෝ ගොඩක් දාලා සාමාන්‍යයෙන් learning app එකක් වගේ එකක් හදන්න පුළුවන්. ඒ වගේම recipe දාලා cooking app එකක් ඒ වගේ ඕනම tutorial දාලා ලොකු app එකක් හදන්න පුළුවන්. හොඳයි මේ වීඩියෝ එකේ මොකක් හරි ප්‍රශ්නයක් කරලා නොතේරෙන තැනක් කර තියෙනවා මට comment section එකේ comment එකක් දාන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. Thank you.